ආයිබෝවන් ටුඩේටෙක් YouTube channel එකේ තවත් අලුත් ටෙක් වීඩියෝ එකකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝදී කතා කරන්නේ GB WhatsApp එකේ තියෙන සුපිරිම රහසක් ගැන. මේක අනිවාර්යයෙන්ම GB WhatsApp user කෙනෙක්ට නම් අනිවාර්යයෙන්ම වැදගත්ම වෙනවා. ඉතින් ඔයා හිතන්න normal WhatsApp user කෙනෙක් නම් ඔයාගේ අතින් chat එක බෙරලා delete වෙනවා. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන document files chat මේ හැම එකක්ම delete වෙලා යනවා. ඒ chat එක delete කරපුවම. නමුත් GB WhatsApp user කෙනෙක්ට එහෙම delete වෙලා යන chat එක ආපහු ඒ වෙලාවෙම recover කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝදී කතා කරන්නේ මෙන්න මේ chat එක recover කරගන්නේ කොහොමද? ඒ ගැන තමයි අද වීඩියෝදී කතා කරන්නේ. මේ වීඩියෝ එක කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ දරතොට subscribe button එක press කරන එහෙම තමයි එහා පැත්තේ notification bell එකේ all click කරලා තියාගත්තොත් මම දාපු වීඩියෝ එක ඔයාලා ළඟටම ලේසියෙන්ම ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි ගිහලා බලමු වීඩියෝ එකට කොහොමද chat එකක් recover කරගන්නේ කියලා. මුලින්ම අපි මේ වැඩේ කරන්න මම යනවා GB WhatsApp එක ඕපන් කරන්න. ඊට පස්සේ GB WhatsApp එක ඕපන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙතන තියෙනවා contact එක. මම මේ contact ඇතුළට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා message එකක් තියෙනවා. ඒ වගේම තමයි image එකක්, ඒ වගේම file එකක්. ඉතින් ඊළඟට මම කරන්නේ මම මේකෙන් back වෙනවා. අපි දැන් ඉස්සෙල්ලාම හදාගමු මේකට අවශ්‍ය කරන setting එක. ඒ වැඩේ කරන්න මම යනවා මෙතනදී dot 3 click කරලා GB settings වලට ගිහිල්ලා මං ඊළඟට යනවා universal settings කියන universal settings වලට ගියාට පස්සේ අපිට මෙතනදී තියෙනවා settings හැරෙද්දී backup and restore කියලා මම backup and restore යනවා backup and restore ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා GB WhatsApp එකට තියෙනවා backup WhatsApp data කියලා එකක්. ඉතින් මේ backup WhatsApp data කියනකොට ඔයා එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා අපේ WhatsApp එකේ තියෙන chat ටික backup වෙනවා. ඊට පස්සේ backup finish කියලා අපිට පුංචි notification එකක් එනවා. හරි. මං කරන්නේ ඊළඟට මං කලින් වගේම මගේ chat එක තිබ්බ තැනට යනවා. මං ආපහු පේනවා මේකේ තියෙනවා message එකක්, image එකක් සහ file එකක්. ඊට පස්සේ මං කරන්නේ මම මේ chat එක select කරලා delete කරනවා. ඒ වගේම තමයි මෙතනදී මං tick එක දාගන්නවා delete this chat කියන tick එක. ඊට පස්සේ මං කරන්නේ මෙන්න මේ chat එක delete කරනවා. හරි. ඔන්න දැන් මං සාර්ථකව chat එක delete කරලා ඉවරයි. අපි බලමු මේ chat එක අපි ආපහු කොහොමද අපි recover කරගන්නේ. ඉතින් ඒ වැඩේ කරන්න කලින් වගේම මං GB settings යනවා. GB settings වලට ගිහලා මං යනවා home screen නෙවෙයි universal settings වලට. universal settings වලින් මං යනවා backup and restore කියන එකට. backup and restore වලදී GB WhatsApp පැත්තේ තියෙනවා දෙවනියට restore WhatsApp data එක. ඔයා මේක දෙකපාරක් click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපෙන් පුංචි notification එකක් ඉල්ලනවා. restore now කියන එක අපි මෙතනදී දෙන්න ඕනේ. restore now කියන එක දුන්නාම අපේ chat එක restore වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපේ GB WhatsApp එක restart වෙනවා. ඊට පස්සේ මම මෙතනදී back වෙලා මං ආපහු chat එක තියෙන තැනට ගිහිලා බලන්න මං delete කරපු chat එක තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔන්න අපේ recover එක සාර්ථක ලෙස recover වෙලා ඉවරයි. මම මේ chat එක ඇතුළේ ගිහලා බලන්න අපේ message එක ඒ වගේම තමයි image එක සහ document එක තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා වෙන කලින් delete කරපු chat එකේ image එක ඒ වගේම තමයි මෙතනදී තියෙනවා අදාළ chat එක මට එවපු ෆයිල් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබුණා ඔන්න සාර්ථක ලෙස කොහොමද අපි delete වුණ chat එකක් ආපහු ඉක්මනටම recover කරගන්න විදිය ගැන. ඒ වගේම ඔයා මෙතනදී මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාට අදාළ chat එක. ඒ කියන්නේ delete වෙනවා කියලා හිතන එහෙම නැත්නම් delete වෙන chat එක ඔයා delete වෙන්න කලින් මුලින්ම කරන්න ඕනේ ඔයා ඒ අදාළ chat එක backup කරගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ ඔයා chat එකක් විතරක් තනියම backup කරගන්න බෑ. ඒ කියන්නේ chat list එකේ තියෙන අදාළ chat ඔක්කොම එකවර backup වෙනවා. ඉතින් මෙහෙම backup කරාට පස්සේ තමයි ඔයාට අවශ්‍ය වෙලාවක බැරි වෙලාවත් delete වෙන chat එකක් හදිසියෙදී ආපහු ඒ chat එක ඒ විදිහට delete වෙන්නේ නැතුව recover කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මොකද දැන් වීඩියෝ ගැන මම හිතනවා GB WhatsApp එකේ chat එකක් delete වුණොත් ඒක recover කරගන්න හැටි කොහොමද කියලා ඔයා දැනගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වටනකොට සම්පූර්ණ බටන් ෂෙයා කරන්න යාම තමයි like කරන්න. මම social media වල follow කරන්න අමතක කරන්න. පළලා links තියෙනවා. ඉතින් ඒ වගේම තමයි channel එක subscribe කරන්න අමතක කරන්න. පැහැදිලි notification bell එකේ all click කරලා තියාගත්තොත් මේ වගේ වටන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අදට ගිහින් ඉන්න තවත් අලුත් මොන tech video එකකින් හම්බෙමු. Thank you. Your love is so contagious.